සුබ දවසක් අපගේ YouTube channel එකට ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. අපි දැන් මේ සිටින්නේ කුරුඳු හැටක්ම සෙවණගම DS ආයතන සමීපව පිහිටා තිබෙන පිලිප් කුමාර මහතාගේ ගරාජයේ. දැන් අපි මේ සම්මුඛ වෙලා ඉන්නේ මේ පිලිප් කුමාර මහතා ඒ මහතාගේ වැඩ කටයුතු පිළිබඳ පොඩි සමාලෝචනයක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හොඳයි පිලිප් මහත්මයා අපට කියන්නකෝ ඉස්සෙල්ලාම ඔබ මේ කාර්මික ශිෂ්ටයට පිවිසුනේ කොහොමද කියලා? ඉස්කෝලේ යන කාලේ ඉඳන්ම පොඩි කාලේ ඉඳන්ම ඒ කියන්නේ අධ්‍යාපන කටයුතු වලට අමතරව දැන් සාමාන්‍යයෙන් මට පේනවා වයස අවුරුදු 40ක් විතර 38යි කිට්ටියම ගියා. එතකොට දැන් මට කියන්න පුළුවන්ද මේ මෙතන මේ කරන වැඩ කටයුතු පිළිබඳ විස්තරයක් පොඩි විස්තරයක්? මේක අපේ ගාවල සියලුම පාර්ට්ස් අනම්මනම් තියෙනවා. ඒක ඉන්ජින් රිපෙයාර්, සර්විස්, පේන්ටිං, ටින්කරින් ඒ සියලුම වැඩ කටයුතු කරනවා. සියලුම ටීවීල් වගේ අලංකාර කරන සියලු දේ ඔක්කොම කොහොමද සාධාරණ ගාස්තු වලින් වැඩි විරාය ගන්න මම දන්නවා. මගේත් වාහන මම වක්කලාට ඇවිල්ලා මෙතන අලුත්වැඩියා කරගන්නවා. ඉතින් බොහොම අඩු ගාස්තු තමයි අය කරන්නේ. කියන්නේ මේ පළාතේම ප්‍රසිද්ධයි මේ කුමාර මහත්මයා හොඳ සුවදශීලී කාර්මික මහත්මයෙක් කියලා. දැන් බැලුවාම කුමාරකාව තියෙනවා සාමාන්‍යයෙන් මේ ස්පෙයා පාර්ට්ස් හැම එකක්ම වගේ හැම එකක් තියෙනවා. හදලා ටීවීල් හදලා ටීවීල් විතරද කාර් අරගෙන ඒ වගේ නෑ. වැඩි ප්‍රමුඛත්වය දෙන්නේ මේ ත්‍රිරෝද රථ වලට තමයි නේ. එතකොට මේ මෙතන සේවක මණ්ඩලයේ කී දෙනෙක් විතර ඉන්නවා සාමාන්‍යයෙන්? 7 දෙනෙක් ඉන්නවා. 7 දෙනෙක් ස්ථිරව වැඩ කරන කට්ටිය ඉන්නවා 7 දෙනෙක්. ඒ අංශවලත් අපි වෙන වෙනම පොඩ්ඩක් සාකච්ඡා කරමු. අපිට පොඩ්ඩක් මේ ස්පෙයා පාර්ට්ස් ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරු. අලංකාර කරන උපකරණ ටීවීල් අලංකාර කරන්න. ඒ කියන්නේ මොකද්ද මේ ස්ටිකර් වගේ ඒවා තමයි මේ තියෙන ස්ටිකර් ඈ සෙට් අයිටම්. සෙට් කියන්නේ මේ බබල්ස් සෙට් අරම ඒ හැමදේමත් තියෙනවා. ඒ කියන්නේ ටීවීල් සතයක් අලුත්වැඩියා කරන්න අවශ්‍ය හැමදේම මෙතන තියෙනවානේ. හොඳයි අපි යමු පොඩ්ඩක් බලන්න මේ සේවක මණ්ඩලයේ කීප දෙනෙක් සමග එන්න. කුමාර මේ මෙතන මොකද්ද මේ සිද්ධ වෙන්නේ? ඒ කියන්නේ වර්ණ දිලච්චා බොඩිය සම්පූර්ණයෙන් ගලවලා මෙතන පොත් සම්පූර්ණයෙන්ම වෙල්ඩින් කරලා පේන්ට් කරලා හොඳ ලස්සන තත්ත්වයට ගන්න පුළුවන්. ඒක මේ කාර්යයක් තියෙන මේ කාර්යය සාමාන්‍යයෙන් කලාතුරකින් කරනවා. ප්‍රමුඛත්වය දෙන්නේ ටීවීල් වලට. මේක මේක හරි. මේක අලුත්වැඩියා කරලා විකිරණ බලාපොරොත්තු වෙනවා. ඒකට තව කාර්යයක් තියෙනවනේ. මේ තමයි අපේ හීට් රූම් එක. හදා පේන්ට් බාස්. පේන්ට් බාස්. පේන්ට් බාස් නෑ නම කිව්වනම් පොඩ්ඩක් මොකද නම? ඉලන්ත කුමාර. ඔව් මේක කිට්ටුවේ පදිංචිලා ඉන්නේ. කිට්ටුව. දැන් මොකක්ද සාමාන්‍ය ඔයා කරන සම්පූර්ණ වැඩ කියන්නේ පොඩ්ඩක් මට. ඔයාගේ වැඩ කටයුතු පිළිබඳව විස්තරයක් මට කරන්න. මේ කියන්නේ පේන්ට් එකනේ. පේන්ට් එක කියන්නේ දැන් මෙතන වෙල්ඩින් කරන්න තියෙනවා. වෙල්ඩින් කරලා ඉවරයි. මෙතන පේන්ට් එකක්. පේන්ට් කරන දැන් සම්පූර්ණයෙන් මලකට කාපු ආරවම සුද්ධ පවිත්‍ර කරලා කැට්ලෝ දාන්න තියෙන පේන්ට් කරනවා කියන්නේ සාමාන්‍යයෙන් මේ මොකද සායන් ආලේප කිරීමක් කරන්නේ නේ. සායන් ආලේප කරන්නේ අතින්ද නෑ ස්ප්‍රේ මැෂින් තියෙනවා. ඒ ස්ප්‍රේ මැෂින් එකෙන් කරන්නේ. හොඳයි. අපි අර පැත්තට යමු. මෙන්න මේ අර මේ ජග් ගහලා සර්විස් කරන්නේ මේ වාහනේ හොදන්නේ. ඒක දැන් ජැක් එක ක්‍රියාත්මක කරන්න බැරිද දැන්?
මෙන්න මේ තමයි මේ වාහනේ සෝදන ස්ථානය. සෝදන කියන්නේ දැන් මෙතන තියෙනවා මේ ජැක් එකක් නේ ජැක් එකෙන් දැන් සාමාන්‍යයෙන් ඉස්සර කරන්නේ මේ වාහනේ බිම් මට්ටමේ තියලා සෝදනවා මේ අතුලක උඩ ආරේ මේ සෝදනවා. දැන් මේ හදන්නේ ජැක් එකක් ගහලා උස්සන්න. මේක අඩි 3-4ක් වගේ උඩ උස්සන්න පුළුවන් නේ. දැන් ඔන්න ජැක් එකක් ගහලා උඩට උස්සනවා. නවත්තන්න. ඔන්න දැන් හදන්නේ මේ වාහනේ උස්සනවා ජැක් ගහනවා ඊට වඩා හොඳ එකක් කියනකොට මට කියන්නේ. හොඳද? හයිඩ්‍රොලික් පම්ප මාර්ගයෙන් මේ වාහනේ දැන් ඔන්න තීරෝදරදී පොඩ්ඩක් ඉස්සීමක් කරන්නේ. ඒතකොට මේක හොඳට මේ පතුල හරිනේ හොඳට සෝදන්න පුළුවන් නේ. ඒකයි කරන්නේ. සෝදලා තෙල් ගහලා ලස්සනට සේවා කරන්න පුළුවන්. දැන් ඔන්න මේ අපේ අඩි 5ක් විතර හොඳට උස්සලා තියෙන්නේ. දණ්ඩවත් මේ වාහන කීපයක් තියෙනවා. මේකේ ඉන්නේ සාමාන්‍යයෙන් වැඩ නිමවමින් පවතින තීරවත මේ පේන්ට් කරලා තින්නේ. එක එක වර්ණ ලස්සනට පේන්ට් කරලා තියෙනවා. මේ පටු පාට, කොළ පාට. අද ටිකක් පේන එක අඩුයි. සාමාන්‍යයෙන් විලාසෙන් සුවදා නිවාඩු දවස් වලට එනවා මෙතන වැඩක් කරගන්න ගියාම පැය ගාණක් ඉන්නවා. මොකද විතරක් වැඩ. කුමාර මහත්තයා හොඳයි. අවසාන වශයෙන් ඔබගේ නම්බරය ටෙලිෆෝන් අංකයක් අපට දෙන්න. 071යි 890යි 4255. හොඳයි. ඔබට අවශ්‍ය සේවා කිරීමක් අලුත්වැඩියා කිරීමක් අවශ්‍ය ඕනම කටයුත්තකට පැමිණෙනවා නම් මේ කුරුදු 70ක්ම අධිවේගී පාලන මාසලින් බටපොළ පාර එනකොට සෙවණගම සෙනස්පි මෝටර්ස් එකට එන්න ඉතා පහසුවටත් ලාභයටත් ඔබේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි.